සුබ දවසක් වේවා යාළුවනේ. ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා Gaiya Tech වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්නේ Chrome Passphrase කියන මාතෘකාව ගැන. ඔයා හිතන්න ඔයා YouTube channel එකක් කරනවා කියලා. කවුරු හරි ඔයාගේ channel එක හදලා තියෙන email එකයි ඒකේ password එකයි දැනගන්නවා. එතකොට ඔයාගේ මේ channel එක තියෙන්නේ මුළුමනින්ම අනතුරේ. මෙන්න මේ විදිහට අපේ mail එක වෙන කාටටවත් යන්න නැති වෙන්න තමයි Chrome Passphrase තියෙන්නේ. මේකත් password එකක්ම තමයි. හැබැයි මේකෙන් ඔයාගේ payment methods ඒ කියන්නේ bank details හෝ card details සහ address වගේ ඒවා ආරක්ෂා වෙන්නේ නැහැ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරන්න බලන්න. යාළුවනේ මම දැන් ඉන්නේ Google Chrome එකේ. ඔයාලට පේනවා ඇති මෙතන උඩින් තිත් තුනක් වගේ ලකුණක් තියෙනවා. ඔයා ඒක උඩ ක්ලික් කරලා settings වලට යන්න ඕනි. ඊට පස්සේ මම මේකේ මගේ email එක උඩ ක්ලික් කරගන්නවා. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් sync කියලා option එකක්. ඔයා ඒක උඩ ක්ලික් කරගන්න ඕනි. ඊට පස්සේ මම මෙතනින් පල්ලෙහාට scroll කරගෙන මෙතන encryption කියන option එකට යනවා. ඒකේ තියෙනවා encrypt all sync data with your own sync passphrase කියලා. ඔයා මෙතන select කරගන්න ඕනි. ඊට පස්සේ අපේ passphrase එක create කරගන්න තැන එනවා. දැන් ඔයා මෙතනින් කැමති passphrase එකක් දෙන්න මම නිකමට 1 2 3 4 දෙනවා. ඔයා මතක තියාගන්න මෙතන ගහන passphrase එක ඔයා හැමදාටම මතක තියාගන්න. මේක මොකක් හරි වෙලා අමතක වුණොත් ඔයාට recover කරගන්න ගොඩක් අමාරුයි. ඊට පස්සේ මම මේක save කරලා අපි දැන් බලමු මේ වැඩේ හරිද කියලා. දැන් මම මේකෙන් sign out වෙනවා මගේ email එකෙන්. ඊට පස්සේ මම වෙන කෙනෙක් sign in වෙනවා කියලා හිතාගෙන sign in වුණොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ email එක යටින් passphrase required කියලා error message එකක් එනවා. ඔයාලට මෙතන passphrase එක enter කරන්න ඕන නම් කලින් අපි passphrase එක හදපු තැනටම යන්න ඕනේ මේ විදිහට. දැන් ඔයා මෙතනින් තමයි ඔයාගේ passphrase එක දෙන්න ඕනි. ඊට පස්සේ submit කරන්න. දැන් මම මේකෙන් back වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේ error message එකක් මේකේ ආවේ නැහැ. හරි යාළුවනේ දැන් අපි බලමු ඔයාට මේ create කරගත්ත passphrase එක අමතක වුණොත් මොකද්ද කරන්න ඕනි කියලා. ඔයා ඉස්සෙල්ලාම email එක උඩ click කරගන්න. කලින් වගේම sync කියන option එකට යන්න ඕනි. ඊට පස්සේ මෙතන encryption වලට දැන් ඔයාලට බලා ගන්න පුළුවන් reset sync කියලා නිල් පාට option එකක්. ඔයා ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ web page එකක් open වෙනවා. මේක මම පල්ලෙහාට scroll කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා නිල් පාට option එකක් clear data කියලා. මෙතනින් ඔයාගේ account එකේ තියෙන ඔක්කොම data ටික clear වෙනවා. ඒ කියන්නේ ඔයා මේකේ එක site වලට create කරපු password ඊට පස්සේ browsing history එක ඒ වගේ ඔක්කොම delete වෙනවා. මේක තමයි මේ passphrase එක තියෙන බැරෑරුම්කම. ඉතින් ඔයා මේක clear data කරගන්න ඕනි අනිවාර්යෙන් passphrase එක recover කරගන්න නම්. හැබැයි ඉතින් ඔයාගේ email එකට passphrase එකක් create කරගත්තොත් වැඩි ආරක්ෂාවක් ලැබෙන එක නම් කියන්න ඕනි. ඔයා තම Gaiya Tech YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා රතු පාට subscribe button එක ඔබන්න. එහා පැත්තේ තියෙන bell button එකත් click කරොත් අපි දාන වීඩියෝ එසැනින් බලා ගන්න පුළුවන්. වීඩියෝ වලට like, comment, share කරන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම් සුබ දවසක් ජය වේවා.